හැමදාම සාදරයෙන් පිළිගන්නවා ST graphic creation වෙතට. ඉතින් අද මම කියලා දෙන්න යන්නේ pimples marks තියෙන image එක Photoshop භාවිතා කරලා කොහොමද pimples marks ටික අයින් කරගන්නේ කියලා. මම මුලින්ම image එක අරගන්නවා. මුලින්ම මම Ctrl J press කරලා copy එකක් කරගන්නවා. ඊට පස්සේ මේ පළවෙනි layer එක මම smart object එකක් කරගන්නවා. ඊට පස්සේ මම ඒ layer එකේ Ctrl J press කරලා තව copy එකක් අරගෙන උඩ layer එකේ eyeball එක මේ විදිහට off කරගන්නවා. ඊට පස්සේ මෙන්න මේ layer එක select කරලා filter වල blur වලට ගිහින් Gaussian blur option එකට යනවා. ඊළඟ මම මෙතන ආගේ 25ක් දෙනවා. දීලා ඕකේ කරගන්නවා. ඊට පස්සේ මම මෙතන layer එකට ආයි select කරලා tick එක දාගෙන ආයි මම යනවා filter වලට. filter වලට ගිහිල්ලා other වලට ගිහින් high pass කියන option එක දෙනවා. මෙතන අගේ මම 2.9ක් දීලා ඕකේ කරගන්නවා. ඊට පස්සේ මේ layer එක select කරලා මෙතනින් මම දෙනවා vivid light කියන option එක. ඊට පස්සේ අපි කරන්න ඕනේ මෙන්න මේ layer එකයි මේ layer එකයි දෙකම shift ඔබලා select කරගෙන group කරගන්න ඕනේ. Ctrl G press කරලා ඊට පස්සේ alt එක press කරා මෙන්න මේ විදිහට mask එකක් දාගන්න ඕනේ. mask එක දාගත්තට පස්සේ brush tool එකකින් අපිට පුළුවන් මෙන්න මේ mask ටික අයින් කරගන්න. brush tool එක අරගන්නවා. පේනවා ලේසියෙන් මෙන්න මේ විදිහට marks ටික ඉවත් වෙනවා.
මම දැන් බ්‍රෂ් ටූල් එකෙන් මේ විදිහට තිබ්බ මාක්ස් පිම්පල්ස් ටික රිමූව් කරන් ඉවරයි. ඊට පස්සේ මම කරන්නේ දැන් අපිට පේනවා මෙතන තව චූටි මාක්ස් වගේක් තියෙනවා. අපි බලමු මේ ටික කොහොමද ඊළඟට අයින් කරගන්නේ කියලා. ඊට පස්සේ මම කරන්නේ මේ ලේයර් දෙකම සිලෙක්ට් කරගෙන මේ ලේයර් දෙක මර්ජ් කරගන්නවා. ඊට පස්සේ මේ ලේයර් එකත් මම කොපි එකක් අරගෙන මේ ලේයර් එක සිලෙක්ට් කරලා පැච් ටූල් එකකින් මම මේ මාස්ක් ටික ඉවත් කරගන්නවා. ඉතින් අපිට දැන් පේනවා කලින් තිබ්බ මාක්ස් පිම්පල්ස් ඔක්කොම ඉවත් වෙලා තියෙනවා. ඉතින් අපිට මේ විදිහේ භාවිතා කරලා පුළුවන් ඉමේජ් එක ලේසියෙන්ම පිම්පල්ස් මාක්ස් ලේසියෙන්ම ඉවත් කරගන්න. ඉතින් අද මම කියලා දුන්නා Photoshop භාවිතා කරලා කොහොමද ලේසියෙන්ම ඉමේජ් එක පිම්පල්ස් මාක්ස් ඉවත් කරගන්නේ කියලා. ඉතින් මම කියලා දුන්න ක්‍රමය මොනවම හරි නොතේන තැනක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම කමෙන්ට් කරන්න. ඒ වගේම වීඩියෝ එක හොඳට ලයික් කරන්න, ෂෙයා කරන්න, මතක් කරලා සබ්ස්ක්‍රයිබ් කරන්න. එහෙනම් අද මම ගිහින් එන්න. සියලු දෙනාටම සුබ දවසක්. මම සචිත්‍රි තරුෂිකා. Thank you.